නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, පින්වත් වෛද්‍ය බුද්ධිමා ගයන්ති ජයවික්‍රම මෙනවිය අද මේ පසේබුදු පෙළහර සදහම් දේශනාවට දායකත්වය දරමින් මේ ධර්ම දානමය පින්කම සිද්ධ කරමින් බලාපොරොත්තු වෙනවා. එතුමියගේ සියලු යහපත් අදහස් ਸਰව ප්‍රකාරයෙන්ම සමෘද්ධිමත් වෙලා එතුමියට සියලු යහපත උදා වීම පිණිසත් මේ වගේම ගෞතම සාසනය තුල උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නටත් මේ ධර්ම දානයේ හේතු වේවා කියන අදහසිනුයි අද දේශනාවට දායකත්වයේ දරන්නේ. පසේබුදු පෙළහරින් අපි අතීතයේ වැඩ සිටි ඒ උතුම් පසේබුදුරජාණන් වහන්සේලා ගැන කග්ග විසාන සූත්‍රය කියන උතුම් සූත්‍ර දේශනාව ආශ්‍රය කරගනිමින් ඉගෙන ගන්නවා. අපි කග්ගවිසාන සූත්‍රයේ පින්වතුනේ මේ වෙද්දී ගාථා රත්න 16ක් ඉගෙන ගත්තා. ඒ ගාථාවන්ට පසුබිම් වෙච්චි සිදුවීම්ද ඇතුළුව. දැන් අද අපිට කතා කරන්න තියෙන්නේ කග්ගවිසාන සූත්‍රයේ එන 17 වෙනි ගාථා රත්නය. මේ ගාථා 17 වෙනි ගාථා රත්නයට පසුබිම් වෙච්ච සිද්ධිය මේක. පසේබුදු බව පිණිස පින් තියෙන මහා පින්වන්තයෙක්. ඉතින් ඒ අවශ්‍ය කරන පින පූර්ණේ කරලා පසේබුදුරජාණන් වහන්සේලා පහළ වෙන යුගයේ බරණැස උපන්න. බරණැස් රජ කුලේ. සුදුසු කාලේ එනකොට බරණැස් රජු බවට පත් වුණා. මේ බරණැස් රජුරෝ මේ රාජ්‍ය විචාරමින් සුවසේ නිදුකින් වාසය කරද්දී දැන් අපේ ජීවිතෙත් එහෙමනේ පින්වතුනි. අපි ඔන්නේ යම් කාලයක් සුවසේ නිදුකින් කාලය ගත කරනවා. ඔහොම කාලය ගත කරද්දී රජුරවන්ට බොහොම වේදනා දෙන ගෙඩියක් හටගත්තා මේ ශරීරේ. ඒ කියන්නේ රජුරෝ ගිලන් වුණා. ගිලන් වෙන්න පෙර රජුරෝ හොඳට කෑවා. හොඳට විනෝද වුණා. හොඳට නටල කරලා දැන් රජවරු කියන්නේ විනෝද වෙන පිරිසනේ. කාමයේ තියෙන හොඳට විනෝද වුණා. ඊළඟට රජුරෝ කෙලිදෙලිමුත් වාසය කළා. හොඳ ලස්සන වස්ත්‍රාභරණ වලින් සැරසිලා උජාරුවට හිටියා. නමුත් ඔන්න දැන් රජුරුවන්ගේ සිරුරේ වේදනා දෙන ගෙඩියක් හටගෙන දැඩි වේදනා පවතිනවා. ඉවස ගන්නට බැරිම තැන රජුරුවන්ට සිද්ධ වුණා රාජකීය වෛද්‍යවරුන්ගේ කීම මත විශේෂ සැත්කමක් කරන්න මේ ගෙඩිය ඉවත් කරන්න. ඉතින් මේ වෛද්‍යවරුන්ගේ කීම නිසා රජුරුව මේ සැත්කමට එකඟ වුණා. එතකොට ඔන්න මේ වෛද්‍යවරු මේ සැත්කම සිද්ධ කරනවා. ඒ සැත්කම කරලා ගෙඩිය පළලා සැරව ඉවත් කළා. සැරව ඉවත් කරලා මේ බෙහෙත් ගල්වලා රෙදි පටියකින් වෙලුවා. ඒ වෙලුවට පස්සේ පින්වතුනේ දැන් මේ සැරව ගෙඩිය හැටගත්තේ ශරීරයේ මොකක් හෝ කිපීමක් නිසානේ. එතකොට මේ රාජකීය වෛද්‍යවරු රජතුමාට පණවනවා. දැන් ලෙඩක් දුකක් හැදුනහම විශේෂයෙන් ඔය සිංහල වෛද්‍ය ක්‍රමේ තියෙනවනේ. සිංහල වෙදකම් කරලා තියෙන පින්වතුන්ලා දන්නවා මේ කැප ආහාර කැප විදිහට ඉන්න ඇවතුම් පැවතුම් මෙහෙම තියෙනවනේ.
එතකොට රාජකීය වෛද්‍යවරු රජතුමාටත් පැනෙව්වා රජතුමනි අදින් පස්සේ මේ જાතියේ ඒවා නම් කන්න බෑ ටික කාලයක්. ඊට පස්සේ රජතුමනි මේ දේවල් කරන්න බෑ අදින් පස්සේ ටික දවසක් යනකම්. මේ සත්කමින් හොඳටම ගෙඩිය ඉවත් කරාට හොඳටම ලෙඩේ සුව වුණේ නැහැ. ලෙඩේ සුව වෙන්න කලක් යනවා. එතකන් මේ බෙහෙත් වළඳලා රජුරෝ කැප විදිහට ඉන්න ඕන කිව්වා. මේ ලෙඩක් දුකක් හැදෙනවා පින්වතුනි එහෙම වෙනවා. අපි වුණත් මේ මෙහිම තරුණ වයස්වලදී අපි ඕන හොඳට ඉන්නවා මේ ශරීරයේ තරුණ කාලේ ටිකක් ලෙඩ දුක් ආදී අඩුයිනේ. නමුත් ශරීරේ වෘද්ධ වෙන්න මොකද වෙන්නේ? নানা ප්‍රකාර ලෙඩ රෝග මේ ශරීරය වැළඳ ගන්නවානේ. රජතුමා දැන් තරුණ වයසේදීම මේ ගෙඩිය හැදිලා ඔන්න සැත්කම කරාට පස්සේ රජුරවන්ට පහසුයි. දැන් තුවාලෙත් වේලුණා. දැන් තුවාලේ ඇදුම් දෙන්නෙත් නැහැ. රජාට අමතක වුණා තමුන්ට ගෙඩියක් තිබ්බ බවවත්. දැන් රජුරෝ වෛද්‍යවරුන්ගේ අවවාද පිළිගන්නේ. රජුරෝ හොඳට කන්න පටන් ගත්තා. ඇයි මේ හිත කැමති හොඳට කාලා ඉන්න. රජුරවන්ට ගෙඩිය ඔක්කොම අමතක වුණා. රජුරෝ හිතේ හැටියට විනෝද වෙන්න පටන් ගත්තා. ආයෙමත් වැඩි දවසක් ගියේ නෑ. ආයෙමත් ගෙඩිය මතු වුණා. ගෙඩිය මතු වෙලා ඔන්න රජුරෝ ආයෙ කෙඳිරි ගන්නවා. ඒ කෙඳිරි ගන්නකොට දෙවෙනි වතාවෙත් වෛද්‍යවරු ඇවිල්ලා මේ වෛද්‍යවරු කිව්වා රජතුමනි ඉතින් ඔබතුමා කිව්වට අහන්නේ නෑනේ. ඔබතුමා අපි එපා කියන ඒවා කරනවානේ. එතකොට මේ ශරීරය ආයෙ ගිලන් වෙනවා කිව්වා. එතකොට රජුරෝ කිව්වා නෑ වෛද්‍යවරුනි මම මේ වතාවේ පොරොන්දු වෙනවා මට මේ වේදනාව උහුල ගන්න බෑ. සැත්කමක් කරලා මේ ගෙඩිය ඉවත් කරලා මට සුවේ හදලා දෙන්න කිව්වා. ආයෙ සැත්කම කරා. ආයෙමත් රජුරවන්ට අමතක වුණා. ආයෙ කන්න බොන්න පටන් ගත්තා. ආයෙමත් ගෙඩිය ආවා. ඊට පස්සේ තුන්වෙනි වතාවෙත් සැත්කම කරනවා රජුරවන්ට. මෙහිම වෙනකොට රජුරවන්ට තමන්ගෙනම කලකිරීමක් හටගත්තා. මේ කීප වතාවක් මෙහෙම සිද්ධ වෙනකොට දැන් රජුරවන්ට ඔන්න ගෙඩිය මතු වෙනවා. වෛද්‍යවරු බොහෝම අමාරුවෙන් සැත්කම් කරනවා. වෛද්‍යවරු පණවනේවා පිළිගන්නේ ආයෙ ගෙඩිය එනවා. ඔහොමම 4-5 වතාවක් වුණා. ඒ වෙලාව ඔන්න රජුරෝ ඊළඟ පාර ලෙඩ වුණාට පස්සේ වෛද්‍යවරු ඇවිල්ලා කිව්වා රජතුමනි අදින් පස්සේ අනේ අපිට අනුකම්පා කරන්න ඕන ඔබතුමාගේ ලෙඩේට නම් අපි ප්‍රතිකාර කරන්නේ කිව්වා. ඔබතුමාගේ ලෙඩේට ප්‍රතිකාර කරලා කිසිම පළක් නැහැ. මොකද අපේ මේ වෛද්‍ය ශිල්පයටත් අගෞරවයක් මේ රජුරුවන්ගේ ගෙඩිය සුව කරන්න අපිට හැකියාවක් නැහැ කියලා ඔබතුමා කියන එක අහන්නේ නැහැ කිව්වා. ඒතකොට රජුරුවන්ට තමන් ගැනම බොහොම දුකක් හටගෙන තියෙනවා. රජුරුව මේ ඒ වෙලාවේ වෛද්‍යවරුන්ට කියනවා නෑ වෛද්‍යවරුනි මේ වතාවේ විතරක් කරලා දෙන්න කියලා. ඉතින් ඒ වෛද්‍යවරු එකතු වෙලා රජුරුවන්ගේ ගෙඩිය ඉවත් කරලා ඔන්න සුවපත් කළා. සුවපත් කරාට පස්සේ පින්වතුනි රජුරුවන්ට මේ වගේ කයක් දරාගෙන විඳවා ජීවත් වෙන එක ගැනත් ඊළඟට මේ විඳවිල්ල අස්සේ යාන්තම් සුවයක් ලැබෙනකොට ආයෙමත් මේ නීච කාමයටම හිත යදී යන එකටත් රජුරන්ට කලකිරුණා හිත. ඒ කලකිරීමෙන් රජුරෝ මේ රාජ්‍ය අත්හැරියා. රාජ්‍ය අත්හැරලා අර අපි කලින් කතාවලත් අහලා තියෙනවා වගේ රාජකීය පැවිද්දෙක් විදිහට රජමැදුරේදීම මේ කෙස්රැවුල් බාලා සිවුරු පොරවගෙන ඔන්න වනගත වුණා. මේ වනගත වුණේ හැබැයි පින්වතුනි පසේ බුදු බව පිනිස්ස පින් තියෙන මහා උතුම් කෙනෙක්. පසේ බුදු බව පිනිස පින තියෙන මහා පින්වන්තයා වනගත වුණා, හුදකලා වුණා. මේ ශරීරය ගැනම මේ දුක් විඳින ජීවිතය ගැනම මේ දුක් විඳ කාමයට වැටෙන ජීවිතය ගැනම හොඳට නුවණින් කල්පනා කළා. වැඩි කාලයක් ගියේ නෑ. අවුරුදු 7ක් මෙහෙම වනවාසී වැඩ වාසය කරනකොට ඒ උත්තමයන් වහන්සේ හොඳට විදසුන් අදලා සියලු කෙලෙස් නැසලා අවිද්‍යාව පලා දාලා තනියම අවබෝධ කළා. පච්චේක බුද්ධ
පසේ බුදුරජාණන් වහන්සේ බවට පත් වුණා. දැන් පසේ බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොටම පසේ බුදු බව සාක්ෂාත් කරනකොටම ඒ පසේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මේ ලෝකේ වෙන කවුරුත් දන්නේ නැති වෙන්න පුළුවන් පසේ බුදුරජාණන් වහන්සේ නමක් පහළ වුණා කියලා. බාහිරින් පේන්නෙත් නෑ ඒ උත්තමයන් වහන්සේ කෙලෙස් නැසූ බව. හැබැයි මේ ස්වභාව ධර්මයට දැනෙනවා. විශේෂයෙන් පසේ බුදුවරුන්ගේ යුගයේ අර මංජූසක කියන වෘක්ෂය දියේ පිපෙන සියලු මලුත් පිපෙන, ගොඩේ පිපෙන සියලු මලුත් පිපෙන, අකනිටාවතෙක් තියෙන සියලු මල් ಜಾති එකම ගහක පිපෙනවා නම් ඒ තමයි මංජූසක ගහ. ඒ මංජූසක වෘක්ෂයේ මේ පසේ බුදුරජාන් වහන්සේ වෙනුවෙමුත් පසේ බුදුවරුන්ට විශේෂ මල පිපුණා. රන් මලක්. ඒ රන් මල හට ගන්නකොට අනෙක් පසේ බුදුරජාණන් වහන්සේලා දැනගත්තා ඕන්න තවත් පසේ බුදු කෙනෙක් පහළ වෙලා. පසේ බුදුරජාණන් වහන්සේලා එකතු වුණා. ඒ අභිනව පසේ බුදුරජාණන් වහන්සේ ගන්ධමාදන පර්වතයේ ළඟ තියෙන ඒ නන්දමූලක පර්වතයට අතර තියෙන පලිඟු ගුහාව ඉදිරියේ තියෙන මංජූසක රුක්සෙවණට වැඩම කළා. ඒ රුක්සෙවණේ ඉඳලා උන්වහන්සේ අනිත් පසේ බුදුවරුන් හමු වෙනකොට ඒ පසේ බුදුරජාණන් වහන්සේලා අහනවා ආයෂ්මත ඔබ කොහොමද මේ අවබෝධය පසක් කරගත්තේ? ආන්නේ වෙලාවේ පසේ බුදුරජාණන් වහන්සේ තමන්ගේ අවබෝධය ගැන කිව්වේ මෙන්න මේ ගාථාව. ඒ තමයි කග්ගවිසාන සූත්‍රයේ 17 වෙනි ගාථා රත්නය. ඊතිච ගණ්ඩෝච උපන්දවෝච රෝගෝච සල්ලංච භයංච මේතං ඒතං භයං කාම ගුණේසු දිස්වා ඒකෝචරේ කග්ග විසාන කප්පෝ. ඔන්න ඔය විදිහට සතරපද ගාථාවකින් උන්වහන්සේ තමන් ජීවිතය අවබෝධ කරපු හැටි වදාලා. උන්වහන්සේ වදාරන්නේ කුමක්ද? ඊතිච ගණ්ඩෝච උපද්දවෝච. උන්වහන්සේ වදාරනවා මේක ලෙඩ දුකක්, මේක ගඩුවක්, තුවාලයක්. උපද්දවෝච මේක මහවදුරක්. රෝගෝච සල්ලංච භයංච මේතං මේක රෝගයක්, මේක හුලක්, මේක මහා බයක්. මේ ඔක්කොම කුමක් ගැනද පසේ බුදුරජාණන් වහන්සේ මේ කියන්නේ? පින්වතුනි, මේ කාමයේ ගැනයි උන්වහන්සේ කියන්නේ. ඒතම් භයං කාම ගුණේසු දිස්වා. ඕන් ඔය විදිහට මහා බයක් තියෙන බව මම මේ කාම ගුණයන් බය සහිත බව දැක්කා. කාම ගුණ කියලා කිව්වේ කාම ගුණ භාග්‍යතුන් වහන්සේ වදාලා. කාම ගුණ පහයි. චක්කු විඤ්ඤේය රූපා, ඇහැට පේන රූප තියෙනවා. ඉෂ්ඨා, ඒවා හරි ඉෂ්ටයි. කාන්තා, ඒවා හරීම කාන්තිමත්. පිය රූපා, හරීම ප්‍රිය රූපී. කාමෝප සංහිතා, ඒ රූප දැක්කාම කැමැත්ත ඇති වෙනවා. රජනීයා, ඒ රූප වලින් කෙලෙස් වගුරුවනවා. ඔය වගේමයි ඊටාම ප්‍රිය ශබ්ද තියෙනවා. ඒත් කාම ගුණයක්. ඊටාම ප්‍රිය ගඳ සුවඳ තියෙනවා. මේත් කාම ගුණයක්. ඊටාම මිහිරි රස තියෙනවා. ඒත් කාම ගුණයක්. ඊළඟට ඊටාම මිහිරි වූ මියුරු මధుර පහස තියෙනවා. ඒත් කාම ගුණයක්. මේ කාම ගුණ කියන එක පින්වතුනේ මේ ලෝකේ තියෙනවා. දැන් ලෝකයේ දේශ බලපුවම අපි මේ ඇහැ කන නාසය දිවකය මනස ඇසුරු කරගෙන ඉන්න ලෝකේ ජීවත් වෙන්නේ. ඒ ජීවත් වෙනකොට මේ ප්‍රිය දේ කියන එක ආය අමුතුවෙන් පහදවන්න ඕනේ නැහැ. ඔබට මේ ලෝකයේ තුල තියෙනවා පේනවනේ. මේ පේන එකට කියනවා කාමයේ ගැන කතා කරනකොට මේවට කියනවා වස්තුකාම. ඒ දේවල් තමයි මේ කාමයේ කියන ආකර්ෂණය හැදෙන විදිහට සකස් වෙලා තියෙන වස්තු. ලස්සන ස්ත්‍රීන් ඉන්නවා, ලස්සන පුරුෂයෝ ඉන්නවා, ලස්සන දේවල් තියෙනවා. ඊළඟට එක එක වාද්‍ය භාණ්ඩ වලින් එක එක හඬ එනවා. ඊළඟට එක එක දැන් බලන්න පින්වතුනි මේ ලෝකේ ගත්තොත් එහෙම එක එක මල් ಜಾති තියෙනවා, එක එක සුවඳ එන්නේ. ඊළඟට එක එක විලේපන හදනවා, ඒ වගේ එක එක සුවඳ එන්නේ. ඊළඟට නානා රස කිව්වොත් එහෙම බලන්න මේ
සමහර වෙලාවට රසයන් ගැන අපි කතා වෙනවා නේද? මේ කඩෙන් කඩේට වෙනම අසවල් තැන නම් ওই රහ නෙවෙයි මේ රහ. අපි එහෙම කතා වෙන්නේ නැද්ද? එතකොට එහෙම රස තියෙනවා. පහස ගත්තත් ওই විදිහට নানা ප්‍රකාර පහස තියෙනවා. මේවට කියනවා කාම වස්තු. එහෙම නැත්නම් වස්තුකාම. මේ වස්තුකාමයේ ගැන හිත ආකර්ෂණය වෙනවා සංකල්පයක් විදිහට. ඒකට කියනවා ක්ලේශකාම. මේ කාම වස්තු ටික මේ බාහිර ලෝකයේ තියෙනවා. බුදුරජාන් වහන්සේ දේශනා කළේ නතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. අර එළියේ තියෙන කාම ගුණ ටිකට නෙවෙයි කියනවා. ඒ විචිත්‍ර දෙයට නෙවෙයි කියනවා කාමය කියලා කියන්නේ. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. ඒ එළියේ තියෙන ලස්සන යුවාට ඇති කරගන්න සරාගී සංකල්පයට, ඒ පුරුෂයා තුළ තියෙන ඇදී බැඳී යන සංකල්පයට කියනවා කාමය. තිට්ඨන්ති චිත්‍රානි තතේව ලෝකේ. ඒ විසිතුරු දේවල් මේ ලෝකේ එහෙමම තියෙද්දී අත්‍යති ධීරා විනයන්ති චන්දං, නුවණැති අය ඒවා ගැන තියෙන මේ ක්ලේශකාමය, එහෙම නැත්නම් කාම කෙලෙසේ තමයි දුරු කරලා දාන්නේ. එතකොට මේ කාම කෙලෙසී කියලා කියන්නේ සංකල්පයක් විදිහට අර ප්‍රිය දේවල් වලට බැඳී යාම. දැන් පසේ බුදුරජාණන් වහන්සේ වදාරනවා මේ සංකල්පයක් විදිහට මේ එළියේ තියෙන ප්‍රිය ඒවාට බැඳී යාම උන්වහන්සේ දකින්නේ ඊතිච. ඊති කියලා කිව්වේ මේක මහා ලෙඩ දුකක් වගේ. උන්වහන්සේ සමහර මේ උපමා ගන්න පින්වතුනි, උන්වහන්සේ ලෙඩකින් ගොඩාක් විඳපු කෙනෙක් නේ. උන්වහන්සේ ලෙඩ දුක කියන එක ගැන හඳුන්වන්නේ ඇයි මේ කාමයට ලෙඩ දුක කියලා කියන්නේ? මේ ලෙඩ රෝගය කියලා කියන්නේ බාහිර මොකක් හරි උපද්‍රවයක් නිසා හෝ අභ්‍යන්තර මොකක් හරි උපද්‍රවයක් නිසා හෝ තමන්ට අපහසුව කැන්දන්ට එන එකක්. දැන් ලෙඩක් හැදෙනකන් අපි හොඳට ඉන්නවනේ. ලෙඩේ හැදුනා විතරයි විඳවන්න ඕන. ඔය වගේ තමයි කාමයේ කියන එකට බැඳිලා ගියා විතරයි විඳවන්න ඕන. ප්‍රිය රූපෙට බැඳිලා ගියත් තියෙන්නේ විඳවිල්ල. ප්‍රිය හඬට බැඳිලා ගියත් තියෙන්නේ විඳවිල්ල. ප්‍රිය ගඳ සුවඳට බැඳුනත් තියෙන්නේ විඳවිල්ල. සැප නෑ. සැපයක් කියලා මේ తాවකාලික ලාමක එකක් තියෙනවා. ඒ වුණාට තියෙන්නේ දුක් ගොඩක්. ඒ නිසා මේ පසේ බුදුරජාණන් වහන්සේ, ඒ උත්තමයන් වහන්සේ කියනවා මේක ලෙඩ දුකක් වගේ. මේ කාමී කියලා කියන්නේ බාහිරව හෝ අභ්‍යන්තරව හෝ නැගෙන, ඒ කියන්නේ වස්තුකාමයේ එළියේ තියෙනවා. අභ්‍යන්තරයේ තියෙනවා ක්ලේශකාමයේ. මේ මොකකින් හරි නැగిලා කාමයේ කියලා කියන එක වේදනා දෙනවා. ඒ නිසා මේකට කියන්න පුළුවන් ලෙඩේ කියලා. ඊළඟට ගණ්ඩ කියලා කිව්වේ මොකද්ද? ගඩුව කියලා කිව්වේ තුවාලයට. මේ තුවාලය කියලා කියන එක ශරීරයේ යම් තැනක හටගත්තොත්, ශරීරයේ හටගත්ත තුවාලයේ ගඩුව ගෙඩිය, වේදනා දෙන ගෙඩි, සැරව ගෙඩි වගේ හට ගන්නවනේ. ඊට පස්සේ සමහරට තුවාල කැලැල් විදිහට තුවාලේ හට ගන්නවා. ඔය තුවාලේ වේවා ගඩුව වේවා මේ ඇඟේ තියෙනකම් පින්වතුනේ සැනසෙල්ලක් තියනවාද? කිසිම සැනසෙල්ලක් නැහැ. ඇදුන් දිදී ඉන්න ඕන. ඔහොම ඔය වගේ තමයි කාමය කියන දෙයට හිත බැඳුනා නම් ඒ හිත බැඳිච්ච කෙනාට වේදනා විඳින්න ඉන්න ඕන. ඒ නිසා කාමයට කියන්න පුළුවන් මොකක් කියලාද? ගඩුව. ඊළඟට කාමය කියලා කියන දේ ජීවිතේට උපද්‍රව අරගෙන එනවා. ඒ නිසා ඒකට කියන්න පුළුවන් උපද්දවෝච උපද්‍රව. දැන් අවර ජාතක කතාවේ තියෙන්නේ කාමයේ ජීවිතේට උපද්‍රව කියන හැටි. එක පුරුෂයෙක් හිටියා. තරුණ පහේ කොල්ලෙක්. ඒ කොල්ලා දුප්පත්. මේ තරුණයා මේ තමන්ගේ තරුණ වයසේ තවත් දුප්පත් කෙල්ලක්ව යාළු කරගත්තා. මේ යාළු කරගත්ත කෙල්ලව තමන්ගේ ගෙදරට එකතු කරගෙන ආවා. දැන් දෙන්න විවාහ වෙලා. දැන් විවාහයට පෙර මේගොල්ලන්ගේ තිබුණා අපි දෙන්නාම ওই ලැබෙන දෙයක් කාලා
අපිට පුළුවන් විදිහකට ජීවත් වෙමු කියලා. එහෙමනේ හීන ලෝක. ඉතින් මේ තරුණයත් එහෙමයි. එකතු කරගෙන ඉනකොට නම් අර තරුණී කිව්වේ එහෙමයි. ඔයාට තියෙන වත්කමකින් මට සලකන්න මම ඔයත් එක්ක ඉන්නම් කිව්වා. ආවාට පස්සේ තමයි බලන්න තියෙන්නේ. දැන් මේ තරුණයාට හරි වදේ. මේ තරුණී හැමතිස්සෙම ඇවිටිලි කරනවා මේ ධනෙ නැති එක ගැන. ඉතින් තරුණයා මේක හරියට මේ කාමයට බැඳී ගිය හිත දැන් එහෙම ඇවිටිලි කරා කියලා මේ උඹට මගෙත් එක්ක ඉන්න බැරි නම් ඵලයන් කියලා එලවන්න විදිහක් නැහැ. ඇයි බැඳිලා? මේ බාහිර ඇගේ තියෙන රූපයට ඇගේ හඬට මේ ඔක්කොටම දැන් මෙයා බැඳිලා. මේ බන්ධනේ හැටගත්තට පස්සේ ඒක කොච්චර වද දුන්නත් ඒක එලවන්න හිතෙන්නේ නැහැ. ඒකට හිත බැඳිලා. එතකොට මේ තරුණියව පෙළනවා හරියට ලෙඩක් පෙළනවා වගේ ඊළඟට ගඩුවක් පෙළනවා වගේ මෙයාව පෙළනවා. මේ තරුණිය කෙරෙහි බැඳුණු හිත තමයි මේ තරුණයාට උපද්‍රවේ. මොකද්ද උපද්‍රවේ උනේ? මේ තරුණයා සහ තරුණිය මෙහෙම ජීවත් වෙනකොට පින්වතුනි ඇවිල්ලා තියෙනවා ඒ කාලේ මේගොල්ලෝ ඉඳලා තියෙන්නේ බරණැස. ඒ බරණැස කියන නාමය බොහෝ වෙලාවට දඹදිව නගරවලට පාවිච්චි කරලා තියෙනවා. ඒ කාලෙත් බරණැස තිබිලා තියෙනවා. බරණැස මේ දෙන්න ඉන්නකොට බරණැසට ආවා සැනකිලි කාලයක්. ওই සැනකිලි කාලවලට ඉතින් මිනිස්සු තමන්ගේ අඹුවන් එක්ක ඊළඟට තමන්ගේ දරුවොත් එක්ක සැනකිලිය සතුටු වෙන්න යනවා. දැන් මේ අද වුණත් බලන්න මිනිස්සු මේ සැනකිලි වලින් ඊළඟට ඒ ගීත ගායනා වලින් බෙර ගහන දේවල් වලින් මේ වගේ සතුටු වෙවි නේද මිනිස්සු ඉන්නේ. දැන් ඔබට මේ රූපවාහිනී මාධ්‍යයේ ඔබට දකින්න ලැබෙන නැති මේ කොරෝනා වසංගත අතරේ සමහරලාවට අර ගෙවල් වල හිර වෙලා ඉන්න මිනිස්සුන්ට මේ සංගීත සංදර්ශන පෙන්නනවා. ඒ කියන්නේ මේ මිනිස්සුන්ට ලං වෙන්නවත් බෑ සමහරට ගෙවල් ඇතුලේ ඉඳලා මේ මිනිස්සු බලන්න ඕන. එළියේ සංගීතයක් ඔන්න ගායකයෝ ඇවිල්ලා සින්දු කියනවා. එතකොට ඔබ දකින්නවද අර ගෙවල් ඇතුලේ ඉඳලා මේ මිනිස්සු නටනවා. ඒ මිනිස්සුන්ට මේ නිමේෂයට කොරෝනා ආදී ඔක්කොම අමතකයි. ඉතින් නටලා සතුටු වෙනවා. මේ වගේ සැනකිලි සමය ආවට පස්සේ මිනිස්සු ભેදයක් නැතුව සැනකිලි වලට යනවා කියනවා. ওই සැනකිලි වලට යනකොට අනේ මේ තරුණයා තමන්ගේ ගෑනු ළමයා තමන්ගේ බිරිඳත් එක්ක සැනකිලියට යන්න සතුටු වුණා කියනවා සොඳුරි. යමුකෝ අපිත් සැනකිලි කිව්වා. අර ගෑනු ළමයා කියනවා මට බෑ කිව්වා. කිව්වා ඇයි සොඳුරි එහෙම කියන්නේ? කිව්වා මට බෑ මේ පරණ ඇඳුම් ඇඳගෙන මට බෑ කිව්වා ඒ සැනකිලියේ මිනිස්සු අතරට යන්න. එතකොට මේ තරුණයා කියනවා අනේ සොඳුරි එහෙම කියන්න එපා. ඔයා දන්නවනේ ඉතින් අපිට තියෙන වත්කම්. මම මොකක් කරන්නද? එහෙම නෙවෙයි. අපි මේ වතාවේ යන් අපිට තියෙන ඇඳුමක් ඇඳගෙන. ඊළඟ වතාවේ මම ඔයාලට පොරොන්දු වෙනවා මං හොඳ ඇඳුමක් ඔයාලට අරන් දෙනවා. ඔන්න ඔහොම තරුණයා කිව්වා. එතකොට මේ තරුණී කියනවා නෑ එහෙම නෙවෙයි. අපිට අලුත් ඇඳුම් ගන්න බැරි නම් අඩු ගානේ මේ ඇඳුම් වලට අපි මේ අලුතෙන් පාට පොවමු. අලුතෙන් ඩයි කරමු. ඩයි කරලා ගත්තාම මේ ඇඳුමුත් අලුත් වගේ තියෙයි. දැන් මේ තරුණී කියනවා අර තරුණයාට මං ආසයි අනේ අර රජතුමාගේ රජ උයනේ තියෙන රතු පාට මල් වලින් මගේ ගවුම රතු පාටට පඳු ගහගන්න. ඩයි කරගන්න. ඒ ඩයි කරලා මං රතු පාට දිග ගවුම ඇඳලා ඔයාගේ ඇඟේ වෙලිලා සැනකිලි භූමියේ සතුටු වෙන්න මං කොච්චර ආසාවෙන් ඉන්නේ කියලා ඔන්න මේ තරුණයාට කාමයෙන් වසඟ වෙච්ච කෙනාටනේ මේ වචනේ දෙන්නේ. දැන් මේ තරුණයාට අර තරුණි කියනකොට මෙයාට මැවිලා පේනවා. මෙයා තමන්ගේ බිරිඳත් එක්ක බිරිඳ රතු පාටට ඇඳගෙන බිරිඳත් එක්ක යනවා. එතකොට මේ තරුණියා කිව්වා සොඳුරි ලස්සනට තියෙයි. ඒ වුණාට සොඳුරි අපි කොහොමද ඉතින් රජුරුවන්ගේ උයනේ තියෙන මල් ගන්න? ඔන්න මේ කාන්තාව කියනවා ඇයියනේ තමන්ගේ බිරිඳගේ හිත සතුටු කරන්නට කැමති පුරුෂයෙකුට පුරුෂ වීරිය තියෙන කෙනෙකුට ඔය ආමාවක දවසේ රැයක
මොකෝ බැරි රජුරුවන්ගේ උයනේ තියෙන දෙයක් වුණත් අරගෙන ඉන්න කිව්වා. ඒ කිව්වේ මොකද්ද? අමාවක රෑ කීපකේ අදහස මොකද්ද? අමාවකට හඳක් නැත කළුවරයි. ඒ කළුවරේ රජ උයනට පැනලා හොරකම් කරගෙන වරින් කියලා මේ කිව්වේ. මේකට බැඳිච්ච තරුණයාගේ මේ හිත බැඳුණනේ කාමයට. මේ කාමයට හිත බැඳිච්ච තරුණයා පැන්න කියනවනේ පින්වතුනි රජ උයනට. පැනලා අහු වුණා. අහු වුණාට පස්සේ රජුරුවෝ ආයේ නඩු කතන්දර මහලොකුට නෑ. රජුරුවෝ කිව්වා රජාගේ උයනට පැන්න නම් මොන මේ අනතුරක් කරන්න පැන්නද දන්නේ නෑ. තියාපන් උල කිව්වා. අනේ මේ තරුණයා උල තිබ්බා. දැන් මේ උල ශරීරයේ දිග බහිනවා. උල බහිනකොට පින්වතුනි අත් පිටිපස්සට බැඳලානේ තියෙන්නේ. ඔය මිනිස්සු උල තියෙන භූමියේ ඉන්නවා මේ මැරෙන මිනිසුන්ගේ ශරීර කන්ට එන කුරුල්ලෝ. මේ වගේ කුරුල්ලෙක් ඇවිල්ලා මේ උල තියලා ඉන්න තරුණයා තාම ඇඟ දිගේ සම්පූර්ණ උල බැහැලා මෙයා මැරිලා නේ. මේ තරුණයාගේ ඇහත් උගුල්ලන්ඩ ලැහැත්ති කියනවා. පණ පිටින්ම. එතකොට මේ තරුණයාට එලව ගන්න විදිහක් නැහැ. මොකද මෙයාගේ අත් බැඳලා පිටිපස්සට. මේ තරුණයා මේ මෙහෙම කතාවක් කියනවා උලේ ඉඳගෙන. මට මේ ඇඟ දිගේ උලක් බහින එක ඒක නෙවෙයි මට තියෙන වේදනාව. දැන් මේ පක්ෂීන් ඇවිල්ලා මේ කුරුල්ලෝ මගේ ඇහැ උගුල්ලන්ට ලැහැත්ති. මට ඒක නෙමෙයි වේදනාව. අනේ මට තියෙන වේදනාව මගේ සොඳුරියත් එක්ක ඒ සොඳුරිය රතු පාට වස්ත්‍රය ඇඳගෙන ඉන්නකොට අනේ එයත් එක්ක සැනකිලි බිමට යන්න ලැබෙන්නේ නැහැ නේ කියලා කාමයට වසඟ වෙච්ච හිතෙන්ම උල බැහැලා මැරුණා. මැරිලා පින්වතුනි නරකේ උපන්නා කියනවා ගිනි දැල් අතරේ. එහෙනම් උවදුරක් නෙවෙයිද මේ කාමය? කාමයයි උවදුර. මනුස්සයාගේ යහපත නසනවා කාමය. ඒ නිසා කාමයට කියනවා උවදුර. මනුස්සයා ප්‍රමාදයටපත් කරනවා කාමය. ඒ හින්දාත් කාමයට කියනවා උවදුර. මේ උවදුර කාම උවදුරෙන් මේ ලෝකේම වසඟ වෙලා. ඒ කියන්නේ කාම උවදුර කියන එක දැන් මේ කොරෝනා වසංගතය ඇවිල්ලානේ මේ කාලේ. වසංගතයකින් ලෝකෙම වෙලාගෙන ඉන්නවා වගේ. මේ ලෝකේම කාමයේ කියන උවදුරෙන් වෙලාගෙන. ඒ නිසා පසේ බුදුරජාණන් වහන්සේ වදාරනවා කාමයේ කියන්නේ උපද්ද්‍රවයයි උවදුර. රෝගෝච මේ කාමයේ කියලා කියන්නේ හිතේ තියෙන මේ සංසිඳීම. හිතේ තියෙන සැනසෙල්ල නැසලා දාන රෝගයක්. ඒ නිසා කාමයට කියන්න පුළුවන් රෝගෝ කියලා. මේ සැනසෙල්ලේ ජීවිත ගත කරන්නට උත්සාහවත් වෙන අයත් කාමයේ කියන එක නිසා හිත ලෙඩ කරගත්තා. ඒ හින්දා කාමයට කියන්න පුළුවන් රෝගය කියලා. ඊළඟට මේ කාමයේ කියන මේ දෙයින් පහර කෑවොත් එහෙම ඒ පහර කාපු කෙනාට බලවත් වේදනාව විඳවන්න සිද්ධ වෙනවා. ඒ හින්දා කාමයේ උපමා කරා සල්ලංච. සල්ල කියලා කියන්නේ පිංගුතුනි හුල. හුල කියලා කියන්නේ මේ ඇඟ පසාරු කරගෙන බහින එක. ඇඟ පසාරු කරගෙන බහිනවා නම් බාහිරට පේන හුලක්. ඒ බාහිරට පේන හුල අපිට දැක ගන්න පුළුවන්. මේක මෙතනින් බැස්සා මෙහෙම බැහැලා තියෙනවා අහවල් අවයවයට හානි වෙලා තියෙනවා කියලා. හැබැයි කාමයේ කියන හුල එහෙම එකක් නෙවෙයි. මේක බහින තැනක් හොයන්න බෑ. හැබැයි සම්පූර්ණ මුළු ජීවිතේම බැහැගෙන වේදනාව විඳවන්න සිද්ධ වෙනවා. ඒ හින්දා ඒකට කියනවා මේ ජීවිතය අවබෝධ කරපු පසේ බුදුවරු මේ කාමයේ ගැන කියනවා මේක හුලකි සල්ල. ඔව් මේක මහා හුලක් කියනවා කාමයේ. මේ කාමයේ කියන එක හුලක් රෝගයක් කියලා තේරුම් ගන්න පුළුවන්. හරි මේ අපූර්ව සිද්ධියක් වුණා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ. ඇත්තටම භාග්‍යතුන් වහන්සේ කියලා කියන්නේ පින්වතුනේ මේ සියලු හුල් උදුරන මහා ශෛල්‍ය වෛද්‍යවරයනේ. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ වැඩ හිටපු නිසා ඒ රෝගයෙන් ඒ කාමේ නම් වූ හුලෙන් ගැලවෙන්න මේ සිද්ධියට සම්බන්ධ භික්ෂුවට වාසනාව ලැබුණා. ඒ භික්ෂුන් වහන්සේ මොන බුද්ධ ශාසනය මහණ වුණා.
මහාන වුණා කියලා කියන්නේ සැනසිලිදායක ජීවිතයට ආවනේ. අනේ දැන් සැනසිල්ලේ බණ භාවනාවක් කරගෙන උන්වහන්සේ ඉන්නවා. ඔය ඉන්න අතරේ මේ දනව්චාරිකාවේ වඩිනකොට ඈතට යන්න සිද්ධ වුණා. තමන්ගේ ගම රට ගැන ආරංචියක්වත් එන්නේ නැති තරම් දුරට ගියා. ඉන්දියාව කියලා කියන්නේ පින්වතුනි පොඩි රටක් නෙවෙයි. දුර ඈත උන්වහන්සේ චාරිකාවේ වැඩියා. ඔය අතරේ උන්වහන්සේගේ තාත්තා මැරුණා. හදිසි ලෙඩකින්. දැන් මේ තෙරුන් වහන්සේ චාරිකාවේ හිම වැඩලා 4 මාසයකට විතර පස්සේ ඔන්න ආයේ එනවා තමන්ගේ ගමට. ඒ ගමට වැඩියේ ඉතින් ගිලන්ව ඉන්න වයසට ගිහිල්ලා ඉන්න තාත්තවත් බල්ලා යන්නම් කියලා. අනේ එනකොට තාත්තා අන්තරා වෙලා. අන්තරා වෙන්න කලින් තාත්තා මේ ස්වාමීන් වහන්සේට දැන් තාත්තලා වුණාම දරුවන්ට යමක් වෙන් කරනවා. එතකොට මේ තාත්තා ස්වාමීන් වහන්සේ වෙනුවෙන් වෙනම තියන් ඉඳලා තියෙනවා. කහවණු 100ක්. මේ තාත්තා මේ කහවණු 100 මැරෙන වෙලාවේ ඒ ස්වාමීන් වහන්සේගේ වැඩිමහල් සහෝදරයාට දුන්නා. පුතේ පොඩි හාමුදුරුවෝ ආපු දවසක ඔබ මේ මුදල මම දුන්නා කියලා උන්වහන්සේගේ අතට දීපන් කියලා. ඔන්න මේ ස්වාමීන් වහන්සේ වැඩම කරලා ඉතින් දුක් වෙලා ඒ කරුණ කාරණා සිද්ධ වුණාම අයියා මේ කතාව කියලා අයියා දෙනවා මේ අනේ ස්වාමීනි මේ කහවණු 100 ඔබ වහන්සේටයි තාත්තා වෙන් කළේ. එතකොට මේ ස්වාමීන් වහන්සේ කිව්වා මේ අයියන්ඩි අපි භික්ෂූන්නේ අපිට කැප නෑ සල්ලි. ඒ නිසා අයියන්ඩි ওই මුදල තියාගන්නකෝ. යම් උවමනාවක් වෙච්ච වෙලාවක මං අයියන්ඩිට මේ සිහිපත් කරන්නම්. ওই මුදල මං වෙනුවෙන් තියාගන්න කිව්වා. එහෙම තියාගෙන වැඩියට ඒ කාමයේ කියන එකේ ස්වභාවය මේක පින්වතුනේ සටහනක් විදිහට හිටන්නේ. ඒ හිටලා මුන්වහන්සේ අනිත් දවසේ පිණ්ඩපාතේ වැඩම කරනකොට දැන් අර මේ සිද්ධ වෙච්ච සිදුවීමුත් එක්ක දැන් සිහිය නෑ තදට. පිණ්ඩපාතේ වැඩම කරනකොට ඉන්ද්‍රිය සංවර කරගන්නේ නැතුව වැඩියා ස්ත්‍රී රූපයක් දැක්කා. හිත සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. දැන් වෙනස් වුණාට පස්සේ දැන් හිතට නිතර හිතුවිලි ගලාගෙන එනවා. සිවුරු අරින්න ඕන කියලා. ඒ සිවුරු අරින්න ඕන කියන හිතුවිල්ලම තව හිතුවිලි හදලා දෙනවා. දැන් සිවුරු ඇරියට මට ප්‍රශ්නයක් නැහැනේ. මට මොකද කහවණු 100ක් තියෙනවා. ඒ කහවණු 100න් මට ගිහිල්ලා රස්සාවක් පටන් ගන්න පුළුවන්. ගොවිතැනක් බදක් කරන්න පුළුවන්. ඒකල ඉතින් මට ওই විවාහයක් ආදියත් කරගන්න පුළුවන්. එතකොට මටම කියලා මගේ තනියට කෙනෙක් ඉඳී. දැන් මේ හිතෙනවා. එතකොට මට එයත් එක්කත් එකතු වෙලා පිනක් දහමුත් කරගන්න බැරි ඈ කියලා දැන් මේ ඉන්න මෙහෙම හිතුවා. හිතලා අයෝනිසෝ මනසිකාරය වැරදි විදිහට කල්පනා කිරීම විසින් උන්වහන්සේට මේක අතහැර ගන්න බැරුව ගියා. බුදුරජාණන් වහන්සේ ළඟට ගිහින් කියනවා ස්වාමීනි මම කල්පනා කළා මට මේ පැවිද්දේ ඉන්න අමාරුයි. මං සිවුරු වරිනවා කියලා. බුදුරජාණන් වහන්සේ තථාගතයන් වහන්සේ ඉතින් මේ කතා කරන්න එන කෙනාගේ මුළු ජීවිතේම පින්වතුනි විනිවිද දකිනවා. මේ සිවුරු වරින්ට අහපු භික්ෂුවට බුදුරජාණන් වහන්සේ වෙනස්ම විදිහේ එකක් වදාලා. බුදුරජාණන් වහන්සේ අහනවා භික්ෂුව හොඳයි ඔයා සිවුරු වරින්ට. දැන් සිවුරු වරලා භික්ෂුව මොකද්ද කරන්නේ කියලා ඇහුවා. කිව්වා ස්වාමීනි මට පිළිවෙලක් තියෙනවා. මගේ තාත්තා මට කහවණු 100ක් වෙන් කරලා තියෙනවා. ස්වාමීනි මම ඒකෙන් ගොවිතැනක් කරගෙන ජීවත් වෙනවා කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාරනවා එහෙනම් භික්ෂුව ඔයා හොඳ කෙනා වගේ ගිහිල්ලා අහුලගෙන එන්න කිව්වා ගල් කැට 100ක්. අනේ භික්ෂුන් වහන්සේ ගිහිල්ලා සාමාන්‍යයෙන් පොඩි ගල් කැට 100ක් පොට්ටනියක් අරන් ආවා. අරගෙන ඇවිල්ලා බුදුරජාණන් වහන්සේ ඉස්සරහා මේ භික්ෂුව වාඩි වුණා. දැන් භාග්‍යතුන් වහන්සේ වදාරනවා ඕන්න භික්ෂුව ඔය ගල් කැට ගැන හිතන්න ඔයාගේ කහවණු 100 කියලා. හොඳයි භික්ෂුව දැන් බලන්න මේ මුලින්ම ඔයා ගිහින් කරන්නේ මොකක්ද කියලා. කිව්වා ස්වාමීනි මං ගියපු ගමන්ම කරන්නේ ඔය ලියද්දක් දෙකක් තියෙන පොඩි කුඹුරු කෑල්ලක් ගන්නවා. භික්ෂුව සාමාන්‍යයෙන් කුඹුරු ලියද්දක් ගන්න කොච්චරක් විතර වියදම් වෙයිද? එතකොට ඉතින් වියදමක් කිව්වා ස්වාමීනි කහවණු මෙච්චරක් විතර වෙනවා මේ කාලේ නම් කියලා. එතකොට ආයෙනම් භික්ෂුව මේ කහවණු ගාන අයින් කරන්න කිව්වා. අයින් කළා. දැන් භික්ෂුව ඉතින් ගොවිතැන් වැඩ ආදී කරන්න ආයුධ පන්න ටික ගන්න එපයි.
භික්ෂුව උදැල්ලක් ආදී ගන්නට එව්වට වියදම්. ඔන්න එව්වට වියදමුත් අයින් කළා. ඊට පස්සේ භික්ෂුව දැන් ওই කටයුතු කරගෙන යනකොට මේ කුඹුරු හාන කාලේ නෝනේ. කුඹුරු හානට ඉතින් භික්ෂුවටම කියලා ගොම්බාණක්වත් ඊළඟට නගුලක්වත් තියෙන්න එපා කිව්වා. එව්වටත් වෙන් කළා. දැන් පින්වතුනි ඒදා මේ කටයුතු ආරම්භ කරන්න ඕන කරන මුදල වෙන් කරනවා ටික ටික. මුදල් විදිහට වෙන් කරන්නේ මොනවද? ගල්. මේ ගල් කැට වෙන් කරමින් යනකොට වැඩ තියෙද්දී ගල් කැට ඉවර වුණා. එතකොට මේ භික්ෂුන් වහන්සේ මේ වැඩ තියෙද්දීම ගල් කැට ඉවර වෙනකොට මේ භික්ෂුන් වහන්සේ අසරණ වුණා. බුදුරජාණන් වහන්සේ වදාරනවා කෝ භික්ෂුව තව ගොඩක් වැඩ තියෙනවානේ. ඔයාගේ ගිහි ජීවිතය ආරම්භ කරන්න. ඒ වුණාට කෝ ඔයාගාව සත්‍ය කියලා. ඒ භික්ෂුවට තේරුණා තමන් මොකද්ද ලොකු වැරද්දක පැටලෙනවා කියලා. ඒ භික්ෂුව භාග්‍යතුන් වහන්සේට වන්දනා කරගෙන කියනවා ස්වාමීනි මට පිහිට වෙන්න. බුදුරජාණන් වහන්සේ එදා ධර්මයේ වදාළා. ඒ ධර්මයේ වදාළා කාමයේ ගැන ලස්සන ගාථාවකුත් දේශනා කළා. බුදුරජාණන් වහන්සේ වදාරනවා න කහ පන වස්සේන. භික්ෂුව ওই කහවණු සීය වගේ නෙමෙයි. කහවණු වැස්සක් කඩන් වැටුණත් තිත්ති කාමේසු විජ්ජති. කාමයේ තුල තෘප්තිමත් වෙන ජීවිතයක් නැහැ. කවුරුත් කාමයේ තුල තෘප්තිමත් වෙන්නේ නැහැ. අපස්සාදා දුකා කාමා ඉති විඤ්ඤාය පඬිතු. මේ කාමයේ කියලා කියන්නේ අල්ප ආශාදයක් තියෙන මහා දුක් ගොඩක් කියලා දැක්කොත් දකින්නේ නුවණ තියෙන කෙනෙක්. ඒ නුවණ තියෙන උදවිය නිසා භික්ෂුව අපි දිබ්බේසු කාමේසු දිව්‍යමය කාමයේ ලැබෙනවා කියලා කිව්වත් රතින් සෝනා දිගච්ඡති. ඒකට ඇලෙන්න යන්නේ. තණ්හක්කය රතෝ හෝති. මේ කාමයන් ගැන තියෙන තණ්හාව දුරු කරන්නටමයි මහන්සි වෙන්නේ. සම්මා සම්බුද්ධ ශ්‍රාවකෝ බුදු කෙනෙක්ගේ ශ්‍රාවකයෝ කියලා බුදුරජාණන් වහන්සේ වදාරනකොට භික්ෂුවට වීරිය උපන්න. ඒ භික්ෂුන් වහන්සේ පින්වතුනි එදා මගඵල අවබෝධ කළා බුදුරජාණන් වහන්සේ නිසා. එතකොට කාමයේ කියලා කියන්නේ ඒ වගේ එකක්. එහෙනම් මේ කාමයේ ගැන බය කියලා කිව්වට වැරද්දක් නෑ නේද? කාමයේ කියන්නේ රෝගයක් වගේ එකක් නෑ. කාමයේ කියලා කියන්නේ හුලක් වගේ එකක් නෑ. කාමයේ කියලා කියන්නේ ලෙඩ දුකක් වගේ එකක් නෑ. කාමයේ කියලා කියන්නේ මේ gaduwak වගේ එහෙම නැත්නම් තුවාලයක් වගේ එකක් නෑ. කාමයේ කියලා කියන්නේ උපද්‍රවයක් නම් පින්වතුනි. කාමයේ බයක් නෙවෙයිද? කාමයේ කියන්නේ බයක්. ආන්නේ නිසා පසේ බුදුරජාණන් වහන්සේ වදාලා කාමයේ යනු බයක් යයිද කියමි. ඒ නිසා ඒකෝචරේ මං හුදකලාවම ඉන්නවා. කග්ග විසාන කප්පෝ. මේ කාමයන් කෙරෙහි තියෙන ඔකෝම ආසාවල් ඇත්තරලා මං හුදකලාව ඉන්නවා හරියට කග වේනගේ හිස මත තියෙන තනි අඟ වගේ. මේ පසේ බුදුරජාණන් වහන්සේලාගේ ගාථා. බලන්න පින්වතුනි මේ ගාථාව අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ඊටාම සුන්දරට සරල සිංහලයට පරිවර්තනය කරලා තියෙන හැටි. ලෙඩ දුක තුවාලය උවදුර යන නමද රෝගය යහුල භයයයි පවසති මෙයට කාම ගුණවල ඇති මේ භය හොඳින් දැනගෙන හුදෙකලාවෙම පිවිගෙවයි හේ තනි අඟකින් යුතු කඟ වේනේ කුසේ. එදා ඒ පසේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ පසේ බුදු බව ගැන ප්‍රකාශ කිරීමක් විදිහට ඕන් ඔය ගාථා රත්නය දේශනා කළා. අපි වාසනාවන්තයි පින්වතුනි. එදා ඒ පසේ බුදුවරු පැවසූ ගාථා කාලේ වැලිතලාවෙන් වැහිලා ගිහිල්ලා දීර්ඝ අතීතයකට අයිති ඒ ආශ්චර්යමත් තොරතුරු සහ ඒ අසිරිමත් ගාථා බුදුරජාණන් වහන්සේ මේ කග්ගවිසාන සූත්‍ර දේශනාවේදී දේශනා කළ නිසා අපි මේ විදිහට අදහනවා. ඊළඟට ඒ බුදුරජාණන් වහන්සේ දෙසූ දහමට මහා ගෞරව කළ
මහතෙරුන් වහන්සේලා නිකලෙස් රහතන් වහන්සේලා මේ ධර්මයේ සංගායනා අනුසංගායනා කර කර ආරක්ෂා කරගෙන ආපු නිසා අපි අද මේ ධර්ම අහනවා. මේ සියලු සැනසෙල්ල අපට තියෙන්නේ බුදුරජාන් වහන්සේ නිසා, බුද්ධ ශාසනය නිසා. හරීම පුදුම සහගතයි පින්වතුනි. මේ පසේ බුදුවරුන්ගේ ජීවිතය මේ විදිහට අවබෝධයක් කරා සකස් වෙන විදිය. මේ පුදුමය, මේ විස්මය නිර්මාණය වෙන්නේ පිනේ. පිනකින් නිර්මාණය වෙච්ච මේ විස්මිත ජීවිත ගැන අපි අහන්නේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ නිසා. ඒ නිසා පින්වතුනි මේ පසේබුදු පෙළහරේ මේ සිදුවීම අහනකොටත් අපේ හිත පහදින්න ඕනේම කාටද? බුදුරජාණන් වහන්සේටයි පහදින්න ඕනේ. බුදුරජාණන් වහන්සේටයි පහදින්න ඕනේ. මේ පසේබුදු රජාණන් වහන්සේලා ගැන අපි මේ වෙද්දීත් ගොඩක් ඉගෙන ගත්තනේ. තව ඉදිරියටත් ඉගෙන ගන්න තියෙනවා. මේ පසේබුදු බව පසක් කරපු සියලු උත්තමයෝ යම් කලෙක සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් ගැන බලවත්ව හිත පහදවා ගත්ත අයමයි. ඒක තේරුම් ගන්නට හරි ලස්සන සිද්ධියක් තියෙනවා. ඒ සිදුවීම සිද්ධ වුණේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ. මේක සිද්ධ වුණේ වේදියක කියන පර්වතේ. බුදුරජාණන් වහන්සේ එක කාලයක් වැඩ ඉඳලා තියෙනවා වේදියක පර්වතේ. ඔය වේදියක පර්වතේ වැඩ ඉන්න කාලේ ග්‍රීස්ම කාලයක්. ඒ කිව්වේ රස්නේ තියෙන උණුසුම් කාලයක්. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කුටිය භාග්‍යතුන් වහන්සේ ඒ වේදික පර්වතයේ ඉද්දි වැඩ හිටපු කුටිය එහෙම නැත්නම් ගුහාව අසල තිබුණා ලොකු ගහක්. මේ ගහේ වාසය කරා මේ රැයට ඇහැරලා ඉන්න දවල්ට නිදා ගන්න පක්ෂියෙක්. ඒ කිව්වේ බකමූණෙක්. උලූක බකමූණට කියනවා උලූක පක්ෂියා කියලා. මේ උලූක පක්ෂියා මෙයා හැමදාම රාත්‍රියේනේ ගොදුරු හොයාගෙන යන්නේ. දවල් කාලේ මෙයා හැමතිස්සෙම ඉන්නේ අර ගහේ. ඔය දහවලට ඉන්නකොට මෙයාට ඇස් විවර කරන වාරයක් පාසා පේන්නේ බුදුරජාණන් වහන්සේලා. මෙයා ඒ භාග්‍යතුන් වහන්සේගේ සුන්දර රූපකායට හරියට පැහැදිලා හිටියේ. එක දවසක් හොඳටම ග්‍රීස්මේ වැඩි නිසා බුදුරජාණන් වහන්සේ මේ එලිමහනේ වැඩ ඉඳලා තියෙනවා උඩුකයට තියෙන සිවුර අයින් කරලා. අඳනේ පිටින් විතරක් බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. එතකොට පින්වතුනි භාග්‍යතුන් වහන්සේට තිබුණේ සම්පූර්ණ ඝන රන් සිරුරක් නේ. රන් පිළිමයක් වගේ මේ උලූක පක්ෂියාට බුදුරජාණන් වහන්සේ පේනවා. මෙයා කොහොමත් භාග්‍යතුන් වහන්සේ ගැන හිත පැහැදිලා තිබ්බ කෙනා. මෙයාට බුදුරජාණන් වහන්සේ අර විදිහට දකිනකොට මෙයාගේ ප්‍රසාදේ බලවත් වුණා. මේ උලූක පක්ෂියා ඊගිලිලා ඇවිල්ලා ඒ භාග්‍යතුන් වහන්සේ සමීපයේ මෙහෙම බිම වැහුවා. ඒ බිම වහලා භාග්‍යතුන් වහන්සේට ගරු සත්කාර දක්වන්නට දැන් මේ බකමූණු පක්ෂියා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නකොට භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේට ගරු සත්කාර කරන විදිහ දකින්නවනේ. ඒ කියන්නේ අපි වඳිනවනේ අත් එකතු කරලා. එතකොට මේ පක්ෂියා මේක දැකලා තියෙන හින්දා වෙන්නේ නැති. මෙයාටත් භාග්‍යතුන් වහන්සේට ගරු සත්කාර දක්වන්නට හිතුණා. මෙයා බොහෝම අමාරුවෙන් අර අත්තටු දෙක සමීප කළා. ඉතින් මේ පක්ෂියාගේ හිත පින්වතුනි අත්තට සමීප කරලා බුදුරජාණන් වහන්සේට ගරු සත්කාර දක්වන්න උත්සාහ කළා. එතකොට අර උලූක පක්ෂියා හිටපු රුක්ෂයට අධිග්‍රහිත දෙවියා මේ සිදුවීම දැක්කට පස්සේ දෙවියාට හරි සතුටක් ඇති වෙලා තියෙනවා. මේ දෙවියා කියනවා උලූකකෝ මණ්ඩලක්කිකෝ ලොකු ඇස් තියෙන උලූක පක්ෂිය වේදිකේ චිරදීඝ වාසිකෝ මේ වේදික පර්වතයේ ඔබ මේ ගහේ ගොඩාක් කල් වාසය කරන කෙනෙක්. ඒ කියන්නේ මේ දෙවියා මේ පක්ෂියාව සමීපතමව දන්නවා. ඒ කියන්නේ දෙවියා අධිග්‍රහිත ඉන්න දෙවියාගේ විමානේ තියෙන ගහේමනේ මේ පක්ෂියා ඉන්නේ. මම ඔබ ගොඩාක් කල් ඉඳලා දන්නවා. සුඛිතෝ වත කෝසියෝ අයන් පක්ෂිය ඔබට අද මේ කරගත්ත දේ ඔබට බොහෝ කල් සැප පිණිස හේතු වෙයි. කාලෝටිතම් පස්සති බුද්ධවරං. ඔබ ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දැකලා ඒ උත්තමයන් වහන්සේ දැකලා ඔබ හිත පහදව ගත්තනේ කියලා මේ දෙවියා මේ වාක්‍ය කියනවා.
ඒ දෙවියා කියන වාක්‍ය භාග්‍යවත් බුදුරජාන් වහන්සේට ඇහුණා. බුදුරජාන් වහන්සේ එතකොට බලනවා මේ පක්ෂියා තථාගතයන් වහන්සේට ගරු සත්කාර දක්වමින් ළඟ ඉන්න හැටි. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨානයක් කළා. මේ වේදීක පර්වතයේ ඉන්න සියලු භික්ෂූන් මෙතෙන්ට වඩිත්වා කියලා. බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨානයෙන් සියලු භික්ෂූන් මෙතෙන් එකතු වුණා. එතකොට ආනන්ද තෙරුන් වහන්සේත් උපස්ථායක භික්ෂුව විදිහට ආනන්ද තෙරුන් වහන්සේට බුදුරජාණන් වහන්සේ අර උලූක පක්ෂියා පෙන්නලා කියනවා බලන්න පින්වතුනි චිත්ත ප්‍රසාදයක් කියන එකක්. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි හිත පහදවා ගන්නවා කියන එකේ මහා පින්බලයි. අපිට මේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ යන්න ලැබුණේ පින්වතුනි. එහෙම සාසුන් වහන්සේ නම. ඒ සාසුන් වහන්සේ ගැන කියනකොට කියන්නේ කොහොමද? ඊවං අචින්ත්‍ය බුද්ධා බුදුරජාණන් වහන්සේ වනාහි අචින්තනීය ගුණ ඇත්තේය. හිතාගත නොහැකි ගුණ. බුද්ධ ධම්මා අචින්ත්‍ය බුදුහරුන්ගේ විෂය හිතාගත නොහැකේය. අචින්තනීයේසු පසන්නානං හිතාගත නොහැකි ගුණ තියෙන බුදුරජාණන් වහන්සේට පැහැදුනොත් විපාකෝ හෝති අචින්තියෝ විපාකයේද හිතාගත නොහැකේය. එතකොට මේ පක්ෂියා පැහැදුනේ හිතාගත නොහැකි විපාක සලසන බුදුරජාණන් වහන්සේටයි. ඉතින් ඔහුගේ විපාකය හිතාගත නොහැකේය. හැබැයි භාග්‍යවතුන් වහන්සේ විපාකේ දකිනවා. ඒ පුංචි වෙලාවේ ඇතිවිච්ච හිත බුදුරජාණන් වහන්සේ වදාලා බලන්ට ආනන්දේ මේ තිරිසන්ගත පක්ෂියාට හිත පැහැදුනේ බුදුරජුන්ටයි. මේ තිරිසන්ගත පක්ෂියා දීර්ඝ කාලයක් හිත පහදවන් හිටියේ භික්ෂු සංඝයාටයි. බුදුරජුන්ටත් භික්ෂු සංඝයාටත් හිත පැහැදිච්චි. බුදුරජුන් දැක දැක භික්ෂු සංඝයා දැක දැක මේ නෙත් දෙකින් බුදුරජුන් දැක දැක සතුටු වෙච්චි මේ පක්ෂියාට සංසාරේම ලැබෙන ඇස් දෙක කවදාවත් උවදුරු රහිත එකක් කිව්වා. මේ ඇස් වලට ලෙඩ හැදෙන්නේ නැහැ කිව්වා බුදුරජාණන් වහන්සේ දැකලා හිත පහදවපු නිසා. මේ ඇස් වලට ලෙඩ හැදෙන්නේ නැහැ කිව්වා සංඝයා දැකලා හිත පහදවපු නිසා. ඊළඟට භාග්‍යතුන් වහන්සේ වදාරනවා ආනන්දය මේ පක්ෂියා සංසාර ගමනේ බොහෝ සැප විඳිනවා. අවසානයේ පසේ බුදු කෙනෙක් බවට පත් වෙලා නිදහස් වෙනවා. බලන්න පින්වතුනි පිනක තියෙන මහිමේ. බුදුරජාණන් වහන්සේ ගාථාවෙන් වදාලා මයි චිත්තම් පසාදිත්වා තථාගතයන් වහන්සේ ගැන හිත පැහැදුන. භික්ඛු සංඝේ චනුත්තරේ භික්ෂු සංඝයා ගැන හිත පැහැදුන. මේ උලූක පක්ෂියා කපානි සත සහස්සානි දුග්ගතින් සෝන ගච්ඡති. කල්ප සත සහස්ස කල්ප ලක්ෂයක් දුගතියේ යන්නේ නැහැ. දේවලෝකා චවිත්වාන කුසල මූලේන වෝදිතෝ දෙව්ලොවින් චුත වෙලා පැමිණිලා ඔහුගේ කුසල් මුල් පිරිසිදු නිසා භවිස්සන්ති අනන්ත ඥානෝ අනන්ත නුවණක් ඇති. අනන්ත නුවණක් කියලා කියන්නේ පසේ බුදුවරුන්ගේ ඥාණයට. ඒට අනන්ත නුවණ කියලා කියන්න පුළුවන්. ඇයි? මේ අවිද්‍යාව සිඳගෙන යන බලවත් නුවණක්. තමන්ම අවිද්‍යාව සිඳලන විදිහට කල්පනා කරන්න තරම් නුවණක් උන්වහන්සේට තිබුණානේ. ඒ අනන්ත ඥාන ඇති පසේ බුදු කෙනෙක් බවට පත් වෙනවා. සෝමනස්සෝති විස්සුතෝ. එදාට මේ පසේ බුදුරජාණන් වහන්සේට කියන්නේ සෝමනස්ස කියන නම. එතකොට පින්වතුනි මේ වගේ තිරිසංගත පක්ෂියෙකුට බුදුරජාණන් වහන්සේ ගැන පැහැදිලා එහෙම විපාක සකස් වුණා නම් බුදුගුණ අහන්න ලැබෙන අපි බුදුරජාණන් වහන්සේ ගැන ගුණ වශයෙන් සිහි කරලා ඇති කරගත්තොත් පැහැදීමක් එකෙන් කොච්චර විපාක සකස් වෙයිද? මේ නිසා එසේ බුදුවරුන්ට හිත පහදව ගත්ත සංසාරේ මහා පින් කරපු උත්තමයෝ තමයි පසේ බුදුරජාණන් වහන්සේලා බවට පත් වෙලා නිදහස් වුනේ. ඒ පසේ බුදුවරුන්ගේ අසිරිය තමයි අපි මේ පසේ බුදු පෙළහරින් අහන්නේ. ඒ නිසා අදත් අපි පසේ බුදුරජාණන් වහන්සේ නමක් ගැන ශ්‍රවණය කළා. ඒ පසේ බුදුරජාණන් වහන්සේත් ඊටාම නිදුකින් සුවසේ කෙලෙස් නැසූ ජීවිතයක් ඇතුව වැඩ ඉඳලා පිරිනොම් පාවදාලා. මේ පිරිනොම් වැඩි පසේ බුදුරජාණන් වහන්සේලාට අපගේ වන්දනාව වේවා. සාදු සාදු සාදු. අද මේ පසේ බුදු පෙළහර
සදහම් දේශනාව තුලින් දැස් කළ පින් පළමු කොට දෙවියෝ අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවිවරු දිව්‍ය ආශීසුරින් දිව්‍ය ආශ්චර්යයෙන් වැඩේවා. දෙවියන්ගේ රැකවරණය, දෙවියන්ගේ ආශිර්වාදය අප හැම දිනාටම දෙවියෝ සලසා දෙත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යෙදුනා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අනුමෝදන් වෙත්වා. පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, දීර්ඝායුෂ ලබත්වා. මේ ගෞතම බුද්ධ ශාසනයේම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. රැස් කළ සියලු පුණ්‍ය ධර්මයෝ ගරුතර මහා සංඝරුවනට අනුමෝදන් වේවා. අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි බව අපේක්ෂාවෙන් සිටින පින්වතුන් හැම දෙනාට අනුමෝදන් වෙලා ගෞතම සසුන තුල චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යෙදුනා වූ මේ සියලුම පුණ්‍ය ධර්මයන් පින්වතුනේ අද මේ දේශනාවට දායකත්වයේ දරන පින්වත් වෛද්‍ය බුද්ධිමා ගයන්ති ජයවික්‍රම මෙනවියගේ නමින් මිය පරලොව ගිය ජයනිත්ති පවුලේ ඒ සීයාටත් ආච්චි අම්මාටත් ජයවික්‍රම පවුලේ සීයාටත් ආච්චි අම්මාටත් මේ සියලු පින් අනුමෝදන් වෙලා ඒ මිය පරලොව ගිය ඥාතීන්ට පරලොව සැපේ පිණිස මේ පින් හේතු වේවා. ඒ වගේම ඔබ හැම දෙනාගේ නමින් මියගිය ඥාතීන්ටත් මේ සියලු පින් අනුමෝදන් ව අපගේ ඥාතීන් පරලොව වශයෙන් සැපයටපත් වෙත්වා කියන අදහසින් ඥාතීන්ට පින්පෙත් අනුමෝදන් කරන්න. රැස් කළ සියලු පුණ්‍ය ධර්මයෝ අද මේ පින්කම රැස් මේ සිද්ධ කරන ඒ පින්වතුන්ලා බලාපොරොත්තු වෙන්නේ මූලිකව මේ පින කොරෝනා වෛරසය හේතුවෙන් රෝගාතුරව සිටින ලක්වාසී ලෝකවාසී සියලු දෙනාට නිදුක් නිරෝග සුවය පිණිස හේතු වේවා. මේ කොරෝනා වෛරසය ලෝකයෙන් තුරන් වෙලා හැම දිනාට ඊතා ඉක්මනින් සැනසෙල්ල උදා වේවා කියන අදහසින් මේ පින්කම සිද්ධ කරනවා. ඒ වගේම රැස් කළා වූ සියලුම පුණ්‍ය ධර්මයන් අද දවසේ මේ දහම් දේශනාව සඳහා දායකත්වයේ දරන පින්වත් වෛද්‍ය බුද්ධිමා ගයන්ති ජයවික්‍රම මෙනවියට අනුමෝදන් වේ. මේ ධර්ම දානමේ පිනේ ආශිර්වාදයෙන්, තෙරුවනේ ආශිර්වාදයෙන්, දෙවියන්ගේ ආශිර්වාදයෙන් එතුමියගේ සියලු යහපත් බලාපොරොත්තු ඒකාන්ත වශයෙන්ම සඵල වෙත්වා. ඒ වගේම බලාපොරොත්තු වෙන ආකාරයෙන් ගෞතම සාසනයේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නටම මේ පින හේතු වාසනා වෙත්වා. සාදු සාදු සාදු. රැස් කළ සියලු පුණ්‍ය ධර්මයන් අමරසිරි ජයවික්‍රම පියාණන්ටත් නොවැම්බර් මාස 27 වන දින උපන්දිනයේ යෙදෙන පින්වත් නාලනී ජයනිත්ති මෑණියන්ටත් පූජිත ජයවික්‍රම සහෝදරයාටත් මේ සියලු පින් අනුමෝදන්ව නිදුක් නිරෝග සුවය දීර්ඝායුෂ සැලසේවා. ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික සමාජිකාවන්ට සහ ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ හැම දිනාටත් පින් අනුමෝදන් වෙත්වා. ඔබ හැම දිනාටත් පින් අනුමෝදන් වෙත්වා. මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයත්, තෙරුවනේ ආශිර්වාදයත්, දෙවියන්ගේ ආශිර්වාදයත් ලැබී ඔබ හැම දිනාට සියලු යහපත උදා වේවා. කිසි කරදරයකින් බාධාවකින් තොරව සුවසේ කල්යාණ මිත්‍ර ඇසුරේ පින්දස් කරමින් දහමේ හැසිරෙන්න ලැබේවා. මේ ගෞතම සාසනය තුල හැම දිනාට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.